ගොනයා ඔහෙ හිටු ඔහෙ හිටු. ඔහෙ දෑවල ඔය තකහනියක් දුවන්නේ. මං මේ සිරිපිනාකලගේ ගෙවල් පැත්තට දුවන්නේ කාලා උන්නේ. හරි ජංජාලයක් නේ වෙන්නේ. ඊයේ හැන්දෑවෙත් ඇවිල්ලා තිබ්බා තනියා. ඔව් සිරිපිනා අක්කා තනියෙන් ගේ හක්කලන් ඉන්නේ. ඔව් කියන්න බෑ ඔව් අපි. ආ සිරිපිනා අක්කාලෑ ගෙදරට තනියා එන හින්දා වෙන්න ඇති උඹ. අනේ බොල. හැමදාම හැන්දෑවට උඹ සිරිපිනා අක්කලා ගෙවල් පැත්තට රින්ගනවා කියලා අපි හැමෝටම මාට්ටු වෙලා තියෙන්නේ. අද කාලුන්නගේ අතටම මාට්ටු වුණා. හොඳ වැඩේ උඹට. අද නම් මාට්ටු, අද නම් මාට්ටු. මේකත් ඉතින් තනිය නෑ. සිරිපිනා අක්කලා ගෙදරට තනිය යනවා කිය කිය මේක හැමදාම ඒ පැත්තට ගාටනවා. තනිය යනවා ඉතින් මේකත්. හිටපියකෝ මං තෝගේ මහා එකාට මේ ගැන කියන්ට. තකහනියක් කසාදයක් කරලා දෙන්න කියලා. එහෙම නැත්තම් ඔයා කන වැඳුම් ගෑනු පස්සේ ගිහිල්ලා තෝ නකනාස්ති වෙලා යනවා. මං තෝගේ මහා එකාට කියන්නම්. තෝ ආයෙමත් ඔය පැත්ත පළාත ගිහිල්ලා අහු වුණොත් එහෙම තොට තනියා බලා ගන්නට පුළුවන් හොඳේ. දුවපිය කියලා කිව්වේ මට කියලා අඬු කඩා ගන්න නැතුව.